අම්මා පිපුණා අවුරුදු උදා. මොකද රාමු? උඹට දැම්මම අවුරුද්දද? පොලි දාසි යකා. මොකද්ද කිව්වේ? ආයෙ කිව්වම මනේ නම? යකෝ වචනයක් එමේ වෙන්න බෑ. උඹට ඩෝන් යනවා. උඹට ඕන නමක් කියාගන්කෝ. මේ මං ගියා අද අරුන්ගේ ගෙවල් පැත්තේ. උඹලගේ ප්‍රියංවදාගේ. කි හරි අහිංසක කෙල්ල බං අක්කා. අහිංසකයි? අහිංසක තමයි අඟුලිමාල වුනේ. එක එකට පද හදන්න එපා අක්කා. පව්. පව්. මම තමයි පද හදන්නේ. ගමට එකෙක් එන්න බැහැ. ඌ අල්ලගෙන ඉවරයි. යකෝ මෙච්චර අපි ඉන්නවා. ඩාසි යකා අල්ලන්ට කියලාද කියන්නේ? මේ මං හොඳට කියලා ආවා. ආයේ ඕක මේ පැත්ත පළාතේවත් එන්නේ නෑ. අවුරුදු 7කටවත් එන්නේ නෑ. මේ ඩාසි යකා උඹ කොහමද ඒක හරියටම කියන්නේ? මම කිව්වොත් කිරි ගහට ඇන්න වගේ. නොදකින් අකා. මොකද යකෝ මේ කෙල ගහන්නේ? තුනදකින් කියන්නේ? උඹ දන්නේ නෑ වගේ හැටි ප්‍රියංවදාගේ හැටි. මං යන යන්න. උඹ ඕන දෙයක් කරගන්න. යකෝ. උන් වෙනවනේ ඔක්කොම බලන්න. මට දෙන්න.